සීතල නත්තලේ අඩු වෙච්ච graphic card prices බලමු. ඉතින් හැමෝම වෙල්කම් කියලා පිළිගන්නවා ඔන්න කාලෙකින් SLPCLK YouTube channel එකට. ඉතින් කාලයක් තිස්සේම වීඩියෝ එකක් දාන්න බැරි වුණා. මේ දවස්වල power cut තිබුණා. අර පොඩි කාර්ය බහුල වීම නිසා මේ වීඩියෝ එක අරන් එන්නේ අත්‍යවශ්‍ය මොහොතක අත්‍යවශ්‍යම content එකක් තමයි මේ අරගෙන එන්නේ. ඉතින් පහුගිය කාලේ PC build කරපු අයට ඇත්තටම කිව්වොත් එහෙම කටුක කාලයක් තමයි ගත කරන්න සිද්ධ වුණේ. ඒකට හේතුව තමයි මේ hardware components වල prices අහස උසට ගිහිලා තිබුණා. ඉතින් කාලයත් එක්කම දැන් පොඩ්ඩක් prices ගොඩක් ගණන් අඩු වෙලා තියෙනවා. ඉතින් සාපේක්ෂ වශයෙන් ගත්තොත් එහෙම used graphic cards වල ලොකු මිල උච්චාවචනයන් ඒ කියන්නේ ඉහළ පහළ යෑම් මේ කාලේ සිදු වුණා. නමුත් ඉහළ යාම විතරයි අපි දැක්කේ. හැමෝම බලාපොරොත්තුෙන් හිටියා සාමාන්‍යයෙන් used parts භාවිතා කරලා PC build කරන්නේ සාමාන්‍යයෙන් ලොකු ගණන් අතේ නැති අය. ඉතින් සමහරු ඒක ප්‍රතික්ෂේප කරනවා, සමහරු ඒකට මධ්‍යස්ථ මත දරනවා, සමහරු ඒක accept කරනවා. ඉතින් සාමාන්‍යයෙන් ලොකු ගාණක් අතේ නැත්නම් ඕනම කෙනෙක් ගොඩක් වෙලාවට යොමු වෙන්නේ used PC build එකක් කරගන්න. එතකොට Taman ගෙවන මුදලට සාධාරණ graphic card එකක් හැමෝම බලාපොරොත්තු වුණා. අන්න එහෙම බලාපොරොත්තු වෙන ගානට වඩා ඉහළ මට්ටමක තමයි පහුගිය කාලේ used graphic cards තිබුණේ. ඉතින් ඔන්න දැන් used graphic cards පවා මේ සීසන් එකේදී මිල ගොඩක් අඩු වෙලා තිනවා සාපේක්ෂව සලකලා බලනකොට. ඉතින් brand new cards සාමාන්‍යයෙන් පසුගිය මාස 3-4දී කෙමෙන් ටික prices අඩු වුණා. ඉතින් ඒ ගැන වීඩියෝස් මම දෙකක් දාලා ඇති. ඔයාලට පුළුවන් ඒ දෙක කම්පෙයාර් කරලා බලන්න කොච්චර prices drop වෙලා තියෙනවද කියලා මේ අපි දාන දෙසැම්බර් මාසේ මැද සතිය වෙද්දී නැත්නම් මැද කාලයේ වෙද්දී දාන වීඩියෝ එකත් එක්ක. ඉතින් එතකොට කාලයක් තිස්සේ මාකට් එකේ තිබ්බ නැති cards විශේෂයෙන්ම used cards GTX 974GB එතකොට RX 570 ගොඩක් famous card එකක්. අපි කතා කරන භාෂාවෙන් කිව්වොත් GTX 974GB 950 RX 570 කියන්නේ ගොඩක් famous card ටිකක් කාලයක් තිස්සේ අවුරුද්දක් දෙකක් තිස්සේ මාකට් එකේදී අපිට බලා ගන්න බැරි වුණා. ඉතින් අන්න ඒ cards උත් ඔන්න ඔයාලට දැන් මිලදී ගන්න පුළුවන්. දැන් ලංකාවේ සාමාන්‍යයෙන් ගොඩක් shops වල ඒවා quantity අපිට දකින්න පුළුවන්. ඉතින් brand new card ගැන කතා කරොත් එහෙම brand new card සාමාන්‍යයෙන් තිබ්බට වඩා 140ක් වගේ ගානකින් පහළ බැහැලා තින්නේ. අපි මේ කතා කරන ලොකු පහළ බැසීමක් නෙමෙයි සාපේක්ෂ පහළ බැසීමක්. ඉතින් අපි දන්නවා දැන් පාන් ගැන ගත්තොත් එහෙම තිරිඟු පිටි කිලෝ එකක මිල රුපියල් 200කින් අඩු වුණොත් පාන් අඩු වෙන රුපියල් 10කින්නේ. මම මේ කතා කරන්නේ අන්න ඒ වගේ අසාධාරණ අඩුවීමක් නෙමෙයි. ඊට වඩා සාපේක්ෂව ඉතාමත් වැඩි අඩුවීමක් අපිට මේ වීඩියෝ එකේ prices වලින් බලා ගන්න පුළුවන් වේවි. ඉතින් මේ දෙසැම්බර් 2023 වසර එහෙම නැත්නම් ඊට මේ කාලවකවානුවේදී PC එකක් build කරන්න ඉන්න කෙනෙක් නම් ඔයා ඒ කියන්නේ අපි ගත්තොත් brand new හෝ used හෝ PC එකක් build කරන්න බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් නම් ඔයාට මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම වැදගත් වේවි. එතකොට ඔයාලට මම කලිනුත් කිව්වා කලින් මම කරපු graphic card prices වීඩියෝ දෙකත් එක්ක මේක compare කරලා බලන්න කොච්චර දුරකට සාමාන්‍යයෙන් මේ prices එහා මෙහා වෙලා තියෙනවද කියන එක. ඉතින් එහෙනම් වීඩියෝ එකටම ගිහිල්ලා බලමු කොහොමද මේ වීඩියෝ එකේ අන්තර්ගතය කියන එක. ඉතින් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන අමතක කරන්න එපා. එහෙනම් අපි බලමු. ඉතින් වෙල්කම් කියලා පිළිගන්න ඕන අදත් අපි ඉන්නේ MSK කම්පියුටර්ස් වෙබ් එකේ. ඉතින් වෙබ් එකත් පොඩ්ඩක් අප්ඩේට් වෙලා තිනවා. තාම පොඩ්ඩක් සමහර දේවල් අප්ඩේට් වෙමින් තිනවා. ඉතින් අලුත් දේවල් ඒ කියන්නේ PC builds දාලා තිනවා එක විදියට. එතකොට මේ කස්ටමර්ස්ලා අපේ රෝමා අපේ නපුරා සොරි මේ දෙන්නගේ නම එච්චර අහලා නැහැ මේ සෙට් එක ගැන. එතකොට එතන අර අයියාද කවුද පොර ඉන්නවා. එහෙම පොඩි සෙට් එකක් ඉන්නවා අපේ මේ එකත් පොඩ්ඩක් මතක නැහැ. සිරිල් අයියාද කොහෙද? රයිට් හම නැහැ. ඕකේ. ඉතින් අපි යමු graphic card වල මිල compare කරලා බලන්න. ඉතින් GTX 560 card එක මෙතනදී 10500කට ගන්න පුළුවන්. 550 එක 10000ට අඩුවෙන් ගන්න පුළුවන්. දැන් 9000කට වගේ ඉස්සරහට ඔයාලට ගන්න පුළුවන්. දැන් මේකේ තව ස්ටොක් එකක් එන්න තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාලට ඒ කලබල වෙන්න දෙයක් නැහැ. නිවිහනේ හිල්ලේ වල්ලා ගන්න පුළුවන්. මොකද මේ මාසේ අන්තිමේදී තවත් මිල අඩු වේවි. එතකොට මේ ඒකට තවත් එකක් මම අරගෙන එන්නම්.
මොකද සාමාන්‍යයෙන් ඉස්සර 550 එකත් ගියේ සාමාන්‍යයෙන් ගිය මාසේ අන්තිම වගේ කලින් මාසේ අන්තිම 12 මාරක් විතර 560 එක 13 මාරක් ගියේ දැන් මේක 10 මාරට අඩු වෙලා තිනවා සාමාන්‍යයෙන් ගොඩක් ගේම්ස් ප්ලේ කරන්න පුළුවන් මේක නම් මුදින් කියන්න ඕනේ නැහැ ඉතින් 550 ගන්න පුළුවන් ඒ 9කට ඒ වගේ ගානකට ඉතින් ඊළඟට GTX 660 ඉතින් 660 සාමාන්‍ය 30කට විතර ආසන්න ගානකට ගියා දැන් 23ක් දක්වා ගණන් අඩු වෙලා දිනවා තව ඉදිරියට තව පොඩි ගණන් අඩු වෙවි මෙහෙමයි ඉතින් සමහර ෂොප් වල ගොඩක් අඩුවට තියෙනවා. ඉතින් ඒකට බ්‍රෑන්ඩ් එක යාළගේ ඒ බාණ්ඩ වල දෙන ක්වොලිටි එක බ්‍රෑන්ඩ් එක ඒවත් අදාළ වෙනවා. ඉතින් සමහර ෂොප්ස් හැම එකම නෙමෙයි. හරිද? එහෙනම් වටහා ගන්න එපා මම මේකට ස්පොන්සර් කරන හින්දා මට මේකට ಗುಣ වයනවා කියලා. ඉතින් ඇත්ත පිළිගන්න ඕනේ. ඉතින් පරණ රිපෙයාර් කරපු කාඩ්ස් අන්න ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒ නිසා තමන් පාවිච්චි කරන කාඩ් එක මොකක්ද කියලා තමන් මුලින්ම බලන්න ඕනේ. ඉතින් ඒ නිසා යක් එක හා සමාන ෂොප්ස් එතකොට MSK නියෝවිව් ඔය වගේ ෂොප් වල යන්නේ එක වගේ ප්‍රයිසස් ටිකක් ඒ නිසා මේක 23යි තව ඉස්සරහට තව ගාන අඩු වේවි කියලා අපිට හිතන්න පුළුවන්. ඉතින් ඒක කියන්න බෑ ලංකාවේ තත්ත්වෙත් එක්ක. ඉතින් ඊළඟට මෙන්න මේ කාඩ් එක ටිකක් අඩුවෙන් තමයි දැක්කේ මේක මේ ඉමේජ් එකක් නැහැ. GTX 952GB එක මේක Asus කියලා තමයි දාලා තියෙන්නේ. ඒක සයිට් එක අප්ඩේට් වෙන ගමන් තියෙන්නේ. මේක 30කට ගන්න පුළුවන් සාමාන්‍ය 952GB ගන්න සුපිරි කාඩ් එකක් මේ එච්චර හොයාගන්න අමාරුයි. දැන් ඔන්න ටික ඇවිල්ලා දින එක 30කට විතර වගේ ගානකට ගන්න පුළුවන්. ඉතින් මම 962GB එකත් මෙතනින් දැම්මා. මේකත් රුපියල් 2000කින් වගේ අඩුලා තියෙනවා. තාම අඩු වෙච්ච කාඩ් ටික මම එතනට අරන් ආවේ නැහැ. සුපිරි කාඩ් ටිකක් තියෙනවා අපි ඉස්සරහට උන් බලාගෙන යමු. මේකත් කලින් මම රිවිව් එකේ කරපු හින්දා මම මේ ගැන එච්චර කතා කරන්න යන්නේ නැහැ. මම කතා කරන්නේ මෙන්න මේකට. මේක සුපිරි ඔෆර් එකක්. Asus model එකෙන් ඔයාලට ගන්න පුළුවන් Asus brand එකෙන් ගන්න පුළුවන් GTX 1050 Ti කාඩ් එකම දැන් 45කට විශේෂ දේ තමයි 1 year warranty එක. ඉතින් මේක ගොඩක් ස්පෙෂල් ඔෆර් එකක්. මොකද ඔය අඩුවට මම දැක්කා දැන් කිහිපයක ඒවත් මාස 3ක් වගේ තමයි තිබ්බේ. ඉතින් 1 year warranty එකක් කියන්නේ ලොකු කාලයක් සාමාන්‍ය use කාඩ් එකකට. එතකොට 45ක් වගේ ගන්නට මේ කාඩ් එක ගන්න පුළුවන් කියලා කියන්නේ ලොකු performance එකක් තියෙන කාඩ් එකක් සාමාන්‍ය ඕනම ගේම් එකක් ගහන්න පුළුවන්. මම කියන්නේ බජට් හොයන අයට ලොකු performance එකක් දෙන කාඩ් එකක්. ඕනම ගේම් එකක් ප්ලේ කරන්න පුළුවන් කිසිම අවුලක් නැතුව 1050 Ti එකේ ඉතින් මේක 45කට ගන්න පුළුවන් එක ලොකු ඔෆර් එකක්. මේක 55 වගේ තමයි තිබුණේ පහුගිය මාසේ. ඉතින් ඊළඟට GTX 1063GB එක මෙන්න මේක තමයි ලොකුම ඔෆර් එක. මේක සාමාන්‍යයෙන් Zotac මේකෙත් අප්ඩේට් වෙන ගමන් තියෙන්නේ. මේක 46ට ගාන අඩු වෙලා රුපියල් 75000 වෙනකල් වගේ ගියා මේක පහුගිය මාස 3-4. ඉතින් දැන් 3 month warranty එක්ක 1050ට වඩා ගොඩක් හොඳයි. 1063GB කාඩ් එකම ඔයාලට ගන්න පුළුවන් දැන් 46කට. අන්න ඒක ලොකු ඔෆර් එකක් ලොකු මිල අඩුවීමක් පහුගිය කාලෙත් එක්ක බලද්දී. ඉතින් ඊළඟට මෙන්න මේක තමයි මම ඔයාලට කිව්ව ගොඩක්ම සර්ප්‍රයිස් එක. ඒ තමයි GTX 970 මේ 970 කාඩ් එක කාලයක් තිස්සේ හොයන ගොඩක් අයට හම්බුන්නේ නැහැ. ඔන්න දැන් ටක් ගාලා සීමිත තොග සංඛ්‍යාවක් තියෙන ටක් ගාලා ඔය වගේ අයිටම් එක පර්චේස් කරගන්න 47කට ගන්න පුළුවන් මේ කාඩ් එක. මේක හොඳම කාඩ් එක 1050 එකට වඩා ගොඩක් performance ඒ වගේම දැන් 1060 එකත් එක්ක සිමිලර් වගේ යනවා. නමුත් ඊට වඩා යම් ගේම්ස් වලදී පොඩ්ඩක් වැඩි භාවයක් පේනවා. නැත්නම් ඊට වඩා 1060 එක හොඳයි. ඉතින් 974GB කාඩ් එක හොඳම ඔෆර් එකක්. හොඳම තේරීමක් ඔයාලට ගේමින් වලට එඩිටින් වලට. ඉතින් 47කට මේක ගන්න පුළුවන් ගොඩක් ප්‍රයිස් අඩු වෙලා මේ කාඩ් එක. ඉතින් ඊළඟට වැදගත් දේ තමයි 1066GB එක 56කට දැන් අඩු වෙලා දිනවා. මේක 80කට විතර ගියා. සමහර තැන්වල 90කට විතර ගියා. දැන් අර කලින් 3GB එක තිබ්බ ගාන දැන් 6GB එක අඩු වෙලා තිනවා. 1060 3 month warranty එක්ක 56කට වගේ ගන්න පුළුවන්. MSI brand එක තමයි මේ මොඩල් එක තමයි යාලා ගාව තියෙන්නේ. MSI ගැන කතා කරන්න දෙයක් නැහැ අමුතුවේ. 56කට ඔන්න ගන්න chance එක තියෙනවා. ඉතින් ඊළඟට Asus TUF ගන්න පුළුවන් 1660 Ti එක 65කට 3 month warranty එක්ක. ඒකත් ඉතින් අමුතුවෙන් කතා කරන්න දෙයක් නැහැ. මෑත කාලේ එනවා ආපු සුපිරිම graphic card set එකක VG එකක් තමයි 1660 Ti කියන්නේ. දැන් Ti graphic card එකක් use ගන්න පුළුවන් කියන්නේ මේ ගානට. මොකද කලින් 1050 Ti use එකත් මේ ගානටම ගියා. ඉතින් දැන් 1660 කියන්නේ ඊට එහා තියෙන හොඳම කාඩ් එක. ඒ කියන්නේ 6GB වල දැනට එන RTX අමතරව GTX මොඩල් එකේ 6GB වෙන ලොකුම කාඩ් එක තමයි මේක. GTX 1660 Ti එක. ඉතින් මේක 65කට දෙනවා කියන්නේ ලොකුම වාසියක්. අනික Asus TUF brand එකෙන්ම ගන්න පුළුවන් කියන්නේ ඒකත් ඊටත් වඩා වාසියක්. මොකද සාමාන්‍යයෙන් Asus TUF කියන්නේ MSI Gigabyte Zotac ඕවත් එක බලද්දි
ඉහළින්ම ප්‍රයිස් වැඩි වෙන බ්‍රෑන්ඩ් එකක්. ඉතින් ඒ නිසා ඒක ලොකු වාසියක් කියලා මම හිතනවා. ඉතින් ඒ වගේම RX 580 8GB කාඩ් එක ඔයාලට ගන්න පුළුවන් දැන් 58කට පට්ට මිල අඩුවීමක්. මේක මේ SFX බ්‍රෑන්ඩ් එක මේ ඒ කියන්නේ දැන් මේ මෙතන දැන් ගොඩක් හිතන පුළුවන් මේක නිකන් අර යමුතුයි ෆෑන් ස්ටිකර්ස් නැහැ ෆෑන් වල මුකුත් නැහැ කියලා මේක ෆේක් කාඩ් එකක් නෙමෙයි මේ SFX බ්‍රෑන්ඩ් එක. එතකොට ඩ්‍රැගන් වගේ එක සාමාන්‍යයෙන් මේ විදිහට තමයි මේක දකින්න පුළුවන්. ඔයාලට වෙන බ්‍රෑන්ඩ් ගිහිල්ලා බලලා ගන්න පුළුවන් වෙයි. සාමාන්‍යයෙන් 60කට විතර වගේ අනිත් බ්‍රෑන්ඩ් උත් තියේවි. එතකොට 580 8GB එක 58කට ගන්න පුළුවන්. ඉතින් මෙතනදී බලන්න ඕන දේ තමයි ගොඩාක් අඩුවට ගන්න කාඩ්ස් වල සාමාන්‍යයෙන් ටිකක් මම දැක්ක මාකට් එකේ මම ඒවා විවේචනය කරනවා නෙමෙයි. මේ හැමෝටම ඊටත් වඩා හොඳ ඇති. මම කියන්නේ ඒක නෙමෙයි. ගන්නකොට බලන්න ටිකක් අපි අර කතාවෙන් කියනවා මයිනින් වලට ඇදපු කාඩ්ස් සමහරලාට රිපෙයාර් කරලා ෆෑන් එහෙම අවුල් ගිය ඒවා සමහර තැන්වල විකුණනවා. ඒ නිසා පරිස්සමෙන් ගන්න. මම මෙතනදී කියන්නේ සමහර අය අර විවේචන තියෙනවා. මම මෙතනදී කියන්නේ MSK එකේ තමයි හොඳම ටික තියෙන්නේ. එහෙම ඒ දේ නෙමෙයි. කොහෙන් ගත්තත් බලන්න සාමාන්‍ය මාකට් එකේ හිතන්නකෝ යාට මොන හරි දෙයක් අනිත් හැම තැනකම ගාණ වැඩි. එක තැනක විතරක් ගාණ අඩුයි. එතකොට ඒකත් සැකයක් උපදනවා නේද? අන්න ඒ වගේ තමයි. ඒ නිසා ෂොප් 3-4කින් අහලා බලන්න. එහෙනම් 4-5කින් අහලා බලන්න. එතකොට එතනින් පොඩ්ඩක් බලන්න එයාලගේ කස්ටමර් සර්විස් එක කොහොමද, විශ්වාසය කොහොමද, පරණ රිවිව්ස් කොහොමද එහෙම බලන්න. මොකද මාකට් එකේ ගොඩක් වෙලාවට හොල්මන් කරනවා මේ දවස්වල මේ කැඩිච්ච VGA. ඒ කියන්නේ ඒවා හදන්න පුළුවන්, රිපෙයාර් කරන්න පුළුවන්. රිපෙයාර් කරන තැන් වලට ගාණක් දීලා සමහරවිට රිපෙයාර් කරන තැන් වලට වොරන්ටියක් දෙනවා. හරිද? ඔය VGA කාඩ් එක රිපෙයාර් කරන කෙනා ඒකට වොරන්ටියක් දෙනවා මාස 3ක් විතර. ඒ වොරන්ටියෙන් මේක සෙල් කරනවා. ඉතින් මම කියන්නේ නැහැ හැමතැනම අඩු එක ඒකයි කියලා. මම MSK එකත් සුද්ධ කරනවා නෙමෙයි. මම මෙතනදී බලන්නේ කස්ටමර් ගැන පමණයි. රයිට්. ඉතින් එතනදී ඊළඟට අපි බ්‍රෑන්ඩ් නිව් කාඩ් වලට එද්දි මේක තමයි මම දැකපු හොඳම වාසිය 1650 එකක් දැන් 65කට ගන්න පුළුවන්. ඉතින් මේක තමයි මම දැකපු හොඳම ඔෆර් එක. මේක සාමාන්‍ය ලක්ෂයකට වැඩි වෙලා කලින් තිබුණේ. දැන් 65කට ගන්න පුළුවන් දෙයියදී කියලා 3 years warranty එකේ MSI එකම. ඉතින් මේ කාඩ් එක නමුතුෙන් කතා කරන දෙයක් නැහැ. ඔයා මගේ පරණ VGA price වීඩියෝ ටික බලුවා නම් බලා ගන්න පුළුවන්. මේ මුල් එකේ ඉඳන් මේ වෙනකල් මේ කොච්චර අඩු වෙලාද කියලා 1.5කට 1.10 වෙනකල් මේක ගියා. දැන් 65කට 3 years warranty එක්කම ගන්න පුළුවන්. හොඳම ඔෆර් එක තමයි මෙතනින් මෙන්න මේ Gaming 1660 සහ 1660 Ti එකේ 1660 Super එක සාමාන්‍ය 1.3කට ගන්න පුළුවන් සොටැක් එක. ඒක Gaming GTX 1660 Super 6GB එක. ඊට වඩාත් හොඳ මේක තමයි මෙන්න මේ ස්පෙෂල් ඔෆර් එකක් එනවා GTX 1660 Ti Asus stuff එක 98කට ගන්න පුළුවන් බ්‍රෑන්ඩ් නිව් 1.50කට දෙන කාඩ් එක. ලොකු ඔෆර් එකක් මේක. සාමාන්‍ය ෂොප් වලට බ්‍රෑන්ඩ් වලින් ඔෆර් හම්බෙන විදිහට තමයි ඒක වෙනස්. නැත්නම් කෙනෙක් ආයි සොටක් එක 1.3ට මේ 1600ට සුපර් තියෙද්දි ඇයි මේක ටෆ් ගේමින් එකම TI එක මේ ගානට හම්බෙන්නේ කියලා. ඒ ෂොප් වලට ඔෆර් හම්බෙන විදිය. ඉතින් මෙතනදී 1660 සුපර් එක 6GB එක 1.3යි ඊට වඩා සුපිරිම VG එක මම කලිනුත් කිව්වා. මේ සීරීස් එකේ තියෙන හොඳම VG එක වට ගන්න පුළුවන් බ්‍රෑන්ඩ් නිව් 98කට 3 years warranty එක්ක Asus stuff. ඉතින් ලොකු VG එක මම මෙතනදී කතා කරේ නැහැ. මම මේ කතා කරේ සාමාන්‍යයක් අද බජට් අයට බ්‍රෑන්ඩ් නිව් සහ යූස් VG ටිකක් බජට් හොයන අයට. ඉතින් මම අර කලිනුත් කිව්ව දේ මතක තියාගන්න මේක මේ හැම ලොකුවටම තිබ්බ ගානට මොකද 2020 21 තිබ්බ ගානට අඩු වෙලා නැහැ. ඒ ළඟට ටිකන් ටික එනවා. ඉතින් මට කියන්න බෑ තව මාසයක් දෙකක් ඇද්දි මේ ගාන මොකද වෙන්නේ කියලා. මොකද ලංකාවේ ආර්ථික විශ්වාස කරන්න බෑනේ. හොඳම දේ දැන් ජනවාරි පෙබරවාරි මාර්තුද්දී පැය 8ක් 10ක් විතර එකක් පාදුවන යන්න හදනවනේ. එතකොට ඒව කියන්න බෑ. හරිද? අනිත් දේ තමයි කඩවල් වල සාමාන්‍යයෙන් ඉස්සරහට ওই විදිහට විදුලි බිල වැඩිනොත් එහෙම එතකොට අයිටම් වලට මිල ගණන් මට ඒව කියන්න දෙන්නේ නැහැ. ඒ නිසා දැන් ගන්නව නම් හොඳයි කියන තත්ත්වය තමයි මං ඉන්නේ. නැත්තම් මේ මාසේ අන්තිම වෙද්දී පොඩ්ඩක් බලමු ජනවාරි ලඟ වෙන කල් වගේ පොඩ්ඩක් බලලා ගන්නව නම් ඒත් කමක් නැහැ කියලා මං කියන්නේ. හැබැයි ඉක්මන් වෙන තරම් වැඩේ හොඳයි කියලා තමයි තවත් පැත්තෙන් කියන්නේ. ඉතින් මුලින් ඉඳන්ම වීඩියෝ එක බලන්න, ලයික් කරන්න. ඉතින් ලොකු වෙනසක් තියෙනවා මිල ගණන් වල. තව ඉස්සරහට තව අඩු වෙයි කියලා හිතමු. ඉතින් මේක තමයි මම දැකපු හොඳම ඔෆර් එක. 3 years warranty එක්ක මේ කාඩ් එකම 98ට ගන්න පුළුවන් එක. ඉතින් ඒ වගේම යූස් එක 65කට ගන්න පුළුවන් එක. ඉතින් warranty එක්ක බැලුවාම අර ගාන වේදම් කරලා ගන්න එක ලාභයි. ඒ වගේම GTX 970 කාඩ් එක තමයි ඊළඟට මම ආසම ඔෆර් එක මෙතනින් 47කට දෙන. ඒ වගේම 1060ක 56කට දෙන. ඉතින් ඕක තමයි මගේ choices ටික. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉක්මනටම price update වුණොත් මම ටක් ගාලා අරන් එන්නම්. එහෙනම් ජය වේවා. හැමෝටම සුබ නත්තලක් සුබ නව වසරක්.